මම සිරා. ගමේ කොයි මල ගෙදරත් මගුල් ගෙදරත් ඉස්සරහට පැනලා වැඩ කරන එක මමයි. ගමේ උන් එක්ක විතරක් නෙවෙයි. ලොකු මුදලාලිලා එක්ක, පොලිසිය රාළහාමිලා එක්කත් මගේ ලොකු ෆිට් එකක් තිබුණා. ඒ හින්දාමයි ආරච්චි මහත්තයා මේ මංගල්‍ය වගකීම් ඔක්කොම වගේ මගේ කරට දුන්නේ. මේ කතාවට මුල පිරෙන්නේ අර මූසල මංගල්‍ය වෙන්න අවුරුදු 3කට විතර කලින්. ගල් කැටිගොඩ ආරච්චි මහත්තයාගේ දුව රන්මැණිකා කියන්නේ ගමේ හිටපු ලස්සනම කෙල්ල වුණාට ඒකිගේ හිත පුදුම අහංකාරයි. වලව්වේ හුරතලේට හැදිච්ච හින්දා ගමේ අනිත්තුන්ව ඒකිට පෙනුනේ මැස්සෝ මදුරුවෝ වගේ. රන්මැණිකා වැඩිවිය පත්වෙච්ච දා ඉඳන් ගමේ හිටපු ගොවි පවුලක කොල්ලෙක් ඒකිගේ පස්සෙන් වැටුණා. මිනිහා නමින් සේන. සේන කියන්නේ කඩවසම් ටිකක් හිතුවක්කාර කොල්ලෙක්. ඌ රන්මැණිකට පණ ඇරලා ආදරේ කරා. ඒත් රන්මැණිකා සේන දිහා බැලුවේ පිළිකුලෙන්. "තෝ වගේ හිඟන්නේ දිහා මම බලයිද බොල?" ඒ විදිහට කී සැරයක් නම් සේනට බැනලා ඇත්ත. ඒත් සේනගේ හිතේ තිබ්බ ආදරේ පොඩ්ඩක්වත් අඩුුනේ නෑ. ඌ හිතුවෙම කවද හරි කෙල්ලගේ හිත වෙනස් වෙයි කියලා. දවසක් රන්මැණිකා නගරෙට යන්න ලෑස්ති වෙලා ගමේ බස් හෝල්ට් එකට ආවා. එතන කවුරුවත් හිටියේ නෑ. බස් එක එන්න පරක්කු වුණා. මේ අතරතුර සේන එතනට ආවේ එයාගේ පරණ බයිසිකලේ පැදගෙන. රන්මැණිකා අහක බලාගත්තා. සේන බයිසිකලේ කෙල්ලගේ ඉස්සරහම නතර කරලා කටකොණකින් hina වෙලා විහිළුවක් කළා. "ඔච්චර ආඩම්බර වෙන්න එපා මැණිකේ. කවදා හරි ඔය අයිති වෙන්නේ මේ සේනට." එහෙම කියලා ඌ hina වුණා. රන්මැණිකට යකා නැක්කා. කෙල්ල ගෙදර ගිහින් මූණ ඉදිමෙනකන් අඬලා බොරුත් එකතු කරලා ආරච්චි මහත්තයාට කිව්වා අර සේන කියන එක මගේ අතින් ඇත්තා කියලා. ආරච්චි මහත්තයාට හොඳටම කේන්ති ගියා. ඇස් රතු වුණා. එයා එදා රෑම ගමේ හිටපු දරුණුම මැරෙක් වෙච්චි සයිමන්ට කතා කරා. "සයිමන්, අද රෑට අරුගේ හුස්ම ටික යන්න ඕනේ. හැබැයි මල මිනිය කවුරුවත් දකින්න බෑ. සැක කරන්නේ නැති විදිහට වැඩේ කරා." එදා රෑ සයිමන් තව දෙන්නෙකුත් එක්ක එකතු වෙලා සේනට හොඳටම ගහලා පන පිටින්ම ඇදගෙන ගියේ ගමේ කෙළවරේ තිබ්බ පරණ සොහොන් පිට්ටනියට. එදා හොඳටම කරවල තිබ්බ කෙම්මුණ දවසක්. සේනව සොහොන් පිට්ටනියේ තිබ්බ විශාල නුග ගහක් මුලට දාලා සයිමන්ලා පොළොවලින් ගැහුවා. සේන මැරෙන්න ඔන්න මෙන්න තියෙද්දි ඌ එක පාරටම ලේ පෙරාගෙන hina වුණා. උගේ ඇස්වල තිබ්බේ මරණ බයක් නෙවෙයි, දරා ගන්න බැරි වෛරයක්. ඒ බැල්ම හරියට පපුව හාරගෙන යනවා වගේ දැනුණා කියලා සයිමන් පස්සේ කාලෙක බයෙන් කිව්වා. "තොපි අද මාව මැරුවට මං තොපි හැම එකාගෙම පලි ගන්නවා." ඒ වෙලාවේ අහම්බෙන් හරි දෛවේ සරදමකට හරි සයිමන්ලා සේනව මරලා බලදාන්න හැදුවේ නුග ගහ මුල තිබුණු පරණ අතෑරලා දාපු වලකට. ඒ වල කාලෙකට කලින් ගමේ කට්ටඬියෙක් මල යකේ බන්ධනය කරලා හිර කරපු තැන. සේනගේ උණුලේ ඒ ශාපලත් පොළවට වැටෙද්දිම මහා අමුතු හුලඟක් ඇවිත් නුගගහ හෙල වුණා.
සේන මැරුණේ තමන්ගේ දිව තදින් හපාගෙන ඇස් දෙක උඩ දාගෙන. ඒ මරණයත් එක්කම අර පොළවේ තිබ්බ යක්ෂ බලයයි සේනගේ වෛරයයි එකතු වෙලා ඌ මහා භයානක යක්ෂයෙක් බවට පත් වුණා. සේන අතුරුදහන් වුණා කියලා ගමම හිතුවා. හැබැයි එදා ඉඳන් රන්මැණිකට රෑට හීන පේන්න ගත්තා. රෑ 12 පහු වෙද්දී කෙල්ල කාමරේ ඇතුලේ කෑ ගහනවා, අන්න අරූ එනවා, මාව හංගන්න අර කළු මිනිහා එනවා කියලා. උදේට බලද්දී කෙල්ලගේ අත්වල කලවවල නිල් පාට වෙච්චි තැලුම් පාරවල්. හරියට කවුරු හරි තදින් අල්ලලා මිරිකලා වගේ. ගමේ වෙද්දු කට්ටඩියෝ හැමෝම කිව්වේ මේක කළු කුමාර බැල්ම කියලා. ආරච්චි මහත්තයා නොකරපු ශාන්ති කර්මයක් නැහැ. අන්තිමට දන්න ප්‍රසිද්ධ මලයාලම් ගුරුකම් කරන කට්ටඩියෙක් ලවා රන්මැණිකගේ කරට බලගත සුරයක් දැම්මා. සුරේ ටිකක් ලොකුයි. රන්මැණිකා මේක දාගන්න පොඩ්ඩක්වත් කැමති උනේ නෑ. තාත්තේ මේක මහ වදයක්. මට බරයි. හිමදෙවට කැතම කැතයි. ওই විදිහට කෙල්ල අඬ අඬා ඒක ගලවන්න හැදුවා. ඒත් ආරච්චි මහත්තයා සැර වුණා. කට වහගෙන ඕක දාගෙන හිටපන්. ඕක ගැලෙව්වොත් ඕ මැරි. ආරච්චිලා මහත්තයෝ මේ සුරේ තියනකන් අර යක්ෂයාට කෙල්ලගේ ඇඟේ මයිල් ගහකටවත් අත තියන්න බෑ. හැබැයි හොඳට මතක තියාගන්න. කෙල්ලව බන්දලා දෙන දවසට පෝරුවට නග්ගනකන් මේක ගලවන්න නම් එපා. පෝරුවට නැග්ගා කියන්නේ අරූගේ බැල්ම ඉබේම අයින් වෙනවා. කට්ටඩියා එහෙම කියලා තමයි යන්න ගියේ. රන්මැණිකට අවුරුදු 22ක් වෙද්දී කොළඹ පැත්තේ සල්ලිකාර පවුලකින් මනමාලෙක් කපුවෙක්ගේ මැදිහත් වීමෙන් හොයාගත්තා. මනමාලයාගේ නම සුගත්. මිනිහා ටිකක් හිතුවක්කාර විනෝදෙට බර හාදෙක් කියලා තමයි ආරංචිය ආවේ. හැබැයි ආරච්චි මහත්තයාට ඕන වුණේ ඉක්මනටම මේ කෙල්ලව බන්දලා දීලා මේ දෝෂෙන් නිදහස් වෙන්න. ඒ හන්දා වැඩේ ඉක්මන් වුණා. මංගල්‍ය තිබුණේ ගමේමයි. එදා උදේ ඉඳන්ම පරිසරයේ තිබුණේ හරිම අමුතු විදිහකට. පායලා තිබ්බ අහස එක පාරටම කළු කරලා මහ මූසල හුලඟක් කමන්න ගත්තා. වත්තේ ගහලා තිබ්බ කෙසෙල් ගස් හුලඟට ඇඹරිලා කැඩිලා ගියේ හරියට කවුරු හරි අත් දෙකෙන් අල්ලලා කැඩුවා වගේ. ඒ විතරක් නෙවෙයි, වත්තේ හිටපු කපුටෝ ටික එකා වගේ වහලවල් උඩ නැගලා මර හඬ දීලා කෑ ගහන්න ගත්තා. කුස්සියේ උය උයා හිටපු ගෑනු උදවිය කිව්වේ අද නම් මොකක් හරි අසුබ දෙයක් වෙන්නයි යන්නේ කියලා. මමත් හිටියේ හිතේ දෙගිඩියාවෙන්. නැකත් වෙලාව දවල් 11:45ට යෙදිලා තිබුණේ. මනමාලයා එන්න පිටත් වෙලා තිබුණේ උදේම. කොළඹ ඉඳන් එන හින්දා පරක්කු වෙයි කියලා හිතුවත් දවල් 11 වෙද්දිත් මනමාලයාගේ වාහනේ ආවේ නෑ. ආරච්චි මහත්තයා ෆෝන් එකෙන් සුගත්ට කතා කරන්න හැදුවට ෆෝන් වැඩ කළෙත් නෑ. හරියටම දවල් 11:35 වෙද්දී හැමෝම බලන් හිටියේ පාර දිහා. මනමාලයා එන වාහනේ එනකන්. ඒත් වාහනයක් නම් ආවේ නෑ. ඈතින් පෙනුනේ අවු රස්නෙන් බොඳ වෙච්ච පාර දිගේ තනි මිනිහෙක් පයින් ඇවිදගෙන එනවා විතරයි. ඒ රූපෙ ළඟදී මං දැක්කේ හිතා ගන්න බැරි දෙයක්. ඒ එන්නේ මනමාලයා සුගත්. මං හිටියේ ගේට්ටුව ළඟමයි.
සුගත්ත දැක්ක ගමන් මගේ ඇඟේ මයිල් කෙලින් වුණා. පින්තූරවල දැකපු hina වෙලා හිටපු කොල්ල නෙවෙයි මේ. මිනිහා ඇඳගෙන හිටපු නිල් පාට කෝට් එක තනින් තන කුණු ගෑවිලා වගේ. මූණ සුදු මැලි වෙලා හරියට අලු ගාලා වගේ. ඇස් දෙකේ කිසිම පණක් නැහැ. ඔහේ එක එල්ලේ බලාගෙන හිටියා. මහත්තයා මොකෑ මේ පයින්? කොයි අනිත් අය? මල් ළඟට ගිහින් එහෙම ඇහුවා. ඒත් මිනිහා උත්තර දුන්නේ නැහැ. මිනිහා මගේ මූණ දිහා බැලුවේවත් නැහැ. එයා කෙලින්ම ඉස්සරහට ඇවිදගෙන ගියා. ඒ ඇවිදපු විදිහ මට කවදාවත් අමතක වෙන්නේ නැහැ. දනහිස් නමන් නැතුව මුළු ඇඟම දරදඬු වෙලා වගේ තමයි මිනිහා අඩිය තිබ්බේ. මිනිහා මගේ ළඟින් යද්දී මට දැනුණා මහා අමුතු ගඳක්. ඒක මිනි පිච්චෙනකොට එන හුස්ම හිර වෙන ගඳක්. මං හිතුවේ මිනිහා එන අතරමඟ වමනේ කරලා හරි මොනා හරි එහෙම දෙයක් වෙන්නේ නැති කියලා. ආරච්චි මහත්තයා දුවගෙන ආවා. අනේ දරුවෝ කොයි අනිත් අය? මොකෑ මේ තනියම? ආරච්චි එහෙම ඇහුවා. සුගත් එක පාරටම නතර වුණා. බෙල්ල විතරක් හිමීට ආරච්චි මහත්තයාගේ පැත්තට හැරෙව්වා. ඒ හැරවිල්ල මිනිස්සෙක්ට නම් කරන්න පුළුවන් හැරවිල්ලක් නෙවෙයි. හරිම වේගයෙන් සහ අස්වාභාවිකයි. වාහනේ කැඩුණා. එයාලා එයි. මං ආවේ මනමාලිව ගන්න. නැකත හරි හින්දා. ඒ කටහඬ ඒක සුගත්ගේ කටහඬ නෙවෙයි. ඒක හරියට ගැඹුරු ලිඳක ඇතුලෙන් එනවා වගේ ගොරෝසු බොල් හඬක්. ආරච්චි මහත්තයා ටිකක් ගැස්සිලා ගියා. ඒත් නැකත පහුවෙයි කියන බයට එයා එක ගණන් ගත්තේ නෑ. හරි විගහට යමු පෝරුවට. වෙලාව හරියාගෙනයි එන්නේ. සුගත් පෝරු ළඟට ගියා. ඒ වෙද්දී රන්මැණිකව එක්කන් ඇවිත් තිබුණේ. රන්මැණිකා සුගත්ත දැක්ක ගමන් එක පාරටම පස්සට පැන්නා. කෙල්ලගේ ඇස් බයෙන් ලොකු වෙලා තිබුණා. තාත්තේ මේ යා නෙවෙයිනේ. අනේ මට බෑ ළඟට යන්න. කෙල්ල කෑ ගැහුවා. කොට වහපන් පිස්සු නැතුව නැගපන් පෝරුවට. ආරච්චි මහත්තයා කෙල්ලව ඇදලා අරන් පෝරුවට තල්ලු කරා. ආරච්චි හිතාගෙන හිටියේ කට්ටනිය කියපු විදිහට කසාදේ වුණාම කලු කුමාර කරදරේ ඉවර වෙයි කියලා. සුගතුත් පෝරුවට නැග්ගා. මිනිහාගේ අත් දෙක තිබුණේ පල්ලෙහාට වැටිලා. ඇඟිලි ටිකක්වත් හොලවන්නේ නැහැ. පෝරුවේ චාරිත්‍ර පටන් ගත්තා. අෂ්ටක කියන මිනිස්සයා ගාථා කියන්න පටන් ගත්තිම සුගත්ගේ ඇඟ වේවුලන්න ගත්තා. එතකොටම මට ඇහුණා කුස්සියේ පැත්තේ හිටපු බල්ලෝ ටික එකා වගේ උඩු බුරලනවා. වත්තේ හිටපු කපුටු ටික එක පාරටම ගේ වටේ කරකැවෙන්න ගත්තා. මේ වෙලාවේ තමයි ආරච්චිලගේ ගෙදර ෆෝන් එකට මට කෝල් එකක් ආවේ. ඒ ඇල්පිටිය පොලිසියේ වැඩ කරන අපේ ගමේම යාළුවෙක්ගෙන්. සිරා, ඔබ දැම්ම ආරච්චි මහත්තයාට කියපන් මගුල නවත්තන්න කියලා. යාළුවා බයෙන් වගේ එහෙම කිව්වා. ඇයි බං? මනමාලේ ආවනේ. දැන් පෝරුවේ ඉන්නේ. ඈ? මොනවා? යකෝ ඒක වෙන්න බෑ. මනමාලේ ආපු වෑන් එක මීට පැයකට කලින් දොඩංගොඩ හරියේදී කන්ටේනර් එක ඇප්පිලා. වෑන් එක කුඩු පට්ටක්. මනමාලේ ගොළුව කඳෙන් වින් වෙන්නම චප්ප වෙලා. අපි දැන් මිනි ටික අයින් කරද්දි මිනිහාගේ කෝට් සාක්කුවේ තිබිලා වෙඩි කාඩ් එක හම්බුණා. ඒකේ තිබ්බේ ගල් කැටි ගොඩ ආරච්චි මහත්තයාගේ දුවගේ නම. ඔබ කලින් කියලා තිබුණනේ ওই මංගල්‍ය ගැන. පොලිසිය දැන් මිනි ටික ඇදලා ගත්තා විතරයි. එතන ඉන්නේ සුගත් වෙන්න බෑ බං. ඌ එහෙම කිව්වහම මගේ කන් දෙක කූ ගාන්න ගත්තා. මගේ ඇස් ඉස්සරහා පෝරුවේ ඉන්නේ කවුද? මම වේවුල පෝරුව දිහාට දිව්වා.
ඒ වෙලාවේ මං දැක්කා සුගත්ගේ කෝට් එකේ අත දිගේ රතු පාට දියරයක් බිමට වැක්කිරෙනවා. ඒ මඩ නෙවෙයි. ඒ උකුලේ සුගත්ගේ බෙල්ල ළඟින්ම හැම ගැලවිලා වගේ තිබුණා. මං දැක්ක දේ හිතාගන්න බැරුව ඉද්දිම සුගත් එකපාරටම රන්මැණිකගේ දිහා බැලුවා. ආරක්ෂාව ඉවරයි. දැන් ඔබ මගේ. සුගත්ගේ අත විදුලි වේගෙන් රන්මැණිකගේ බෙල්ලට ගියා. ආරච්චි මහත්තයා දමාපු ආරක්ෂා සුරය සුගත්ගේ අතේ වැදෙත්තිම චටාස් ගාලා පුපුරලා ගියා. කට්ටඩිය කිව්වේ බොරු. යක්ෂයාට කෙල්ලව අල්ලගන්න බැරි පණ තියෙන මිනිස්සෙගේ ඇඟෙන් ආවොත් විතරයි. ඒත් මේ ඉන්නේ පණ තියෙන මිනිස්සෙක් නෙවෙයි. මේ ඉන්නේ අර මැරිච්ච සුගත්ගේ මල කඳට රිංගපු යක්ෂයා. ඌ සුගත්ගේ මල කඳ පාවිච්චි කළේ කෙල්ලගේ ළඟට එන්න තිබ්බ බාධකේ කඩන්න. නවත්තපන් ඕක යකෙක්. මං කෑ ගහගෙන පෝරුව ළඟට දිව්වා. ඒත් එක්කම සුගත් වගේ හිටපු ඒ යක්ෂයා කට ඇරියා. ඒක මිනිස්සෙක්ට කට අරින්න පුළුවන් ප්‍රමාණයට වඩා 3-4 ගුණයක් ලොකුයි. කට ඇතුලේ දත් තිබුණේ නෑ. තිබුණේ කළු පාට කුහරයක්. ඒ කුහරය ඇතුලෙන් ආපු හුළඟට පෝරුවේ මල් මාලා පවා කළු පාට වෙලා වේලිලා ගියා. අවුරුදු ගාණක් තිස්සේ සේනගේ හිතේ හිර කරන් හිටපු වෛරය ගිනි පුපුරු වගේ එළියට පැන්නා. ඒ කුහරෙන් මහා හයියෙන් hina වෙන සද්දයක් ආවා. මං තොපිට කිව්වා නේද? මං ආවේ මාව මරවපු මගේ මනමාලිව ගන්න. ඌ එහෙම කෑ ගහද්දී රන්මැණිකගේ විලාපය මුළු ගමම දෙවනත් කළා. සුගත්ගේ මලකඳ රන්මැණිකගේ බෙල්ල හිර කරගෙනම පෝරුව උඩ ඇදගෙන වැටුණා. ඒ වැටුණු පාරට පෝරුවේ තිබ්බ පොල් තෙල් පහන් පෙරලිලා හිතා ගන්න බැරි වේගෙන් පෝරුවට ගිනි ඇවිලුණා. අනේ මගේ දුව බේරගනින්න. ආරච්චි මහත්තයා කෑ ගැහුවා. අපි වතුර කොච්චර ගැහුවත් ගින්න අඩු වුණේ නෑ. විනාඩි 10කින් විතර ගින්න ඉබේම අඩු වෙලා ගියා. දුම අස්සෙන් අපි දැක්කේ හිතා ගන්න බැරි දෙයක්. පෝරුව උඩ තිබුණේ එක මලමිනියක් විතරයි. ඒ සුගත්ගේ මලමිනිය. හැබැයි ඒක තිබුණේ හොඳටම පිච්චිලා. අර පොලිසිය කිව්වා වගේම ඔළුව චප්ප වෙලා. ඒ කියන්නේ මෙච්චර වෙලා අපි ඉස්සරහා හිටගෙන හිටපු සුගත්ගේ ඇඟ ඇත්තටම පැයකට විතර කලින් මැරිච්ච හැටියටම ආපහු තිබුණා. යක්ෂයා මල කඳෙන් එළියට ගිහින් තිබුණා. ඒත් රම්මැණිකා එතන හිටියේ නෑ. කෙල්ල අතුරුදහන්. තිබ්බේ එකම එක දෙයක් විතරයි. පෝරුව මැද පිච්චුණු ලොකු අලු ගොඩක්. රන්මැණිකගේ රත්තරන් ආභරණ විතරක් ඉතුරු වෙලා තිබ්බා. රන්මැණිකව අලු ගොඩක් වෙලා ගියා වගේ. කට්ටඩියා එදා හවස දුවගෙන ආවා. ආරච්චි කට්ටඩියට ගහන්න පැන්නා. කට්ටඩියා වෙවුල කිව්වේ යක්ෂයා මලමිනියක් කරහා ඇවිත් බිල්ල ගත්තා. රන්මැණිකගේ ආත්මය දැන් ඒ යකාගේ ලෝකෙට අරන් ගිහින් කියලා. ආරච්චිට තමන්ගේ දුව මරාගත්තා වගේ දැනුණා. ආරච්චි මහත්තයා එදා රෑම හෘදයාබාධයකින් මිය ගියා. අදටත් ඒ පාළු වත්තේ රෑට ගෑනු ළමෙක් අඬන සද්දය ඇහෙනවා. රන්මැණිකගේ කාමරේ ජනෙල්ලෙන් රෑට කවුරු හරි එබිලා බලන් ඉන්නවා වගේ දැනෙනවා කියලා ඒ ඉඩම බලාගන්න මුරකාරයා නිතරම කියනවා. Thank you.